කසුන්ට බස් හෝල්ට් එකට එන්න කියලා මැසේජ් එකක් දැම්මා නම් හරි. මේ කසුන් බස් හෝල්ට් එක ගාවට පොඩ්ඩක් වරෙන්කෝ. කොහො ඉතින් මේ යකා ඔන්ලයින් නෑනේ. හිටපන් කෝල් එකක් කරන් බලන්න. මේ හෙලෝ කසුන්. උඹ ගෙදරද ඉන්නේ? පොඩ්ඩක් වරෙන්කෝ බස් හෝල්ට් එක ගාවට, පොඩි හදිස්සියක්. වරෙන්කෝ ඉක්මනට. ආ මොකද බං මේ හදිස්සියෙන් එන්න කිව්වේ? ආ අද හවස අපි ගෙවල් පැත්තේ වරෙන්කෝ හොල්මන් ෆිල්ම් එකක් බලන්න තියෙනවා. සුපිරි හොල්මන් ෆිල්ම් එක ඈ. බය හිතෙනවා. යකෝ මං බය නෑ බං ඔය හොල්මන් ෆිල්ම් එකට. කීයට දෙන්න ඕන කියලා? 7ට වරෙන්කෝ. ලේ ලේ එහෙනම් මං කැපෙනවා. හරි හරි බායි. ඔව් ඉතින් මේක වෙලාවට වැඩ නෑනේ. බලපන් දැන් වෙලාව කීයද කියලා. මේ හෙලෝ බං උඹ කොහෙද ඉන්නේ? වරෙන් ඉක්මනට. හරි හරි විනාඩි 5යි බං පරක්කු නෑ. හොඳ විනාඩි 5. හරි හරි දැන් ෆිල්ම් එක බලන්න යමන්කෝ. මේ උඹ හොල්මන් වලට බය නෑනේ? පිස්සුද බං ඔය හොල්මන් කියන්නේ හෙලවෙන මනස බං. මං නම් ඕකට බය වෙන්නේ නෑ. අඩේ බං බය වෙනවා. පිටිපස්සේ මට සද්ද බද්ද ඇහෙනවා. තුන් නොදකින් බය ගොල්ලෝ. ඉතකින් බලපන් මං මගේ පොල් කොල්ල එක්ක ඉඳපන්. බුදු අම්මෝ මං දුවනවා බං. ඉඳපන් ඉඳපන් මාත් එනවා. ඉඳකින්කෝ මට කිව්වා මහා බය ගොල්ලා කියලා. උඹත් දුවන් ආවේ. හරි හරි එහෙම තමයි.